සූදානම්. නැවත සූදානම් පන්දු සඳහා ඉවර. එවරට යනවා පිටේ අග්‍රේ වදින පන්දුව කෙලින්ම විකට් වදිනවා. ගිය තරගයේදී ලකුණු 55ක් ලබාගත් ක්‍රීඩකයාට වැඩි වේලාවක් විකට් රැඳී සිටීමට සීමාවේ සිට දිව යනවා මලිඳු පන්දුවේම සඳහා. හොඳ පන්දුවක් කෙලින්ම පන්දුව විකට් වදිනවා. පිටත් පාදයක් අතරින් රිංගා ගිය පන්දු යෝකර් පන්දුවේ විකට් වදින ආකාරයක් එවිට මధుෂ්කට ලකුණු 20යි විකට් 3යි දැන්. අපේ ඉතින් දිව යනවා පන්දුවේම සඳහා. හොඳ පන්දුවක්. ඉතාමත්ම හොඳ පන්දුවක් තවත් විකට්ටුවක් ලබා ගන්නවා. අගනා යෝකර් පන්දුවක් එවිට පිටිකරු මම්මුලා වුණා. එයා ස්විං එකක් තිබුණා. ඉන් ස්විං යෝකර් පන්දුවක් ආකාරයෙන් පිටිකරු වෙත පත් වෙන විට මේ ස්ක්වෙයාර් ආම් පන්දු යවන්නන් තුළ තිබෙන අපූර්ව පන්දු යැවීමේ සංකලනය වූ මනාව ප්‍රයෝජනයකත් ආකාරයක් එවිට මලිඳු.